ඇනලිටික්ස් වලින් ඔන් කරන්න ඕනේ නැත්නම් ඒකේ මේකේ වැදින්නේ නැහෙනේ. මට මතකත් නැහැ එක් කරේ කොහොමද. කොහොමද ඒක ඔන් කරේ කියලා මතක නෑනේ මට. හෙලෝ මේකේ අර පොඩි වැඩක් තියෙනවා ඒක කොහොමද කරේ කියලා මතක නෑ මට. ඔන් කරාද? හරි ඔන් කියලා පෙන්නනවා. right okay හරි. hello good evening. දැන් ගන්න මේක. මම මේක ගන්න. මේක ගන්න. ඉතින් කට්ටිය කොහොමද මොකද වෙන්නේ මොකද තත්ත්වේ ශ්‍රී ලංකා A versus Pakistan Shaheens basically Pakistani මේක ඇයි මේ ඩාර්ක් මෝඩ් වෙලා වයිට් මෝඩ් වෙලා තියෙන්නේ කොහොමද so 45 for 3 end of power play පළවෙනි ඕවර්ස් 6 ඉවරයි power play එක ඉවරයි end of the power play wicket 3ක් ගත්තා ඉෂාන් මාලිංග අදත් wicket 2යි and Pakistan had a good start have a bad batting poor batting giving wickets away මේක අරන් දෙන්න මට පොඩ්ඩක් keyboard පෙට්ටිය මේක කොටයි ඉතින් මොකෝ වෙන්නේ second ODI එකේ post match analysis එක අද වැටෙයි කියලා මං හිතනවා. ඕක නෙමෙයි අර අනිත් අර keyboard. අද post match analysis එක ඊයේ shoot කරා. අද තමයි දාන්න වෙන්නේ. chat එක යන එකට මම අවධානය යොමු කරන්නේ නැහැ. මේක පොඩක් ගේන්නේ පොඩ වැඩි කරන්න හරි mic එකේ. ඔයගලන්ට ඇහෙනව ඇති කියලා මං හිතනවා. හරි වැඩි පොඩ්ඩක් වැඩි චුට්ටක් අඩු ගන්න. එලකිරි. ඕකේ. 47 for 3 basic semi final Sri Lanka A versus Pakistan A අනිත් semi එක වැටෙන්නේ India A versus Afghanistan A so අද හිතුවා එන්න එකක් නැහැ කියලා නෑ එන්න තමයි හිටියේ අපිට ඉතින් සාමාන්‍යයෙන් ටෙක්නිකල් ඉෂුස් ඉතින් මේක සාමාන්‍ය දෙයක් ක්‍රිකට් ලෝකෙ මොකද තත්ත්වේ අපි මේ මැච් එක බලන එක මම ඒකත් කතා කරමු දැන් මේ වෙනකොට ඉන්දියාව ලොකු අවුලක ඉන්නේ මම හිතන්නේ සෙකන්ඩ් ටෙස්ට් එකත් පරදින තත්ත්වයකට ඇවිල්ලා තිනවා 100 New Zealand 259 first innings එකේ second innings එකේ India all out for 156 ඒට වඩා අඩුවෙන් යන්න තිබුණා and now New Zealand 123 for 4 lead by 226 so ඕකේ කතා කරන්න ඕන දෙයක් තියෙනවා මේ ටිකේම අර pitch සම්බන්ධයෙන් ලොකු argument එකක් යනවානේ social media වල ඇතුලේ සහ මගේ content ඇතුලේ ඔය argument එක නිතර නිතරම යනවා which is a good discussion good argument to have
හැමතිස්සම කියන්නේ ඕකේ කාණ්ඩ දෙයක් කියනවා කණ්ඩායම් දෙයක් කියනවා එකක් කියනවා ඇයි අපි මේ ස්පින් විකට් වල ගහන්නේ අපිට ඉන්ටර්නැෂනල් ගියාම අපිට එහෙම විකට් හම්බෙන්නේ නැහැ එක්සෙට්‍රා එක්සෙට්‍රා අනිත් පැත්ත කියනවා හෝම් ඇඩ්වාන්ටේජ් නම් හෝම් ඇඩ්වාන්ටේජ් එක අපි ගන්න ඕනේ කියලා. අංක 1 අපි ක්ලැරිෆයි කරගෙන ඉන්න ඕනේ මේක එහෙම ඒ තරම්ම ටර්න් වෙන විකට්ස් නෙමෙයි. දැන් අනිත් පැත්තෙන් දැන් ඉන්දියාව ගත්තොත් මේ පාර නිව්සීලන්ඩ් ෆස්ට් ඉනින්ග්ස් එකේ රවිචන්ද්‍රන් අශ්වින් විකට් 3යි වොෂින්ටන් සුන්දර් විකට් 7යි. right එතකොට විකට් 10ම ගිහිල්ලා තියෙන්නේ ස්පින් එකට. right so this is in India. දැන් මොකද්ද කියන්න තියෙන්නේ? so what I am trying to prove is මම නිතරම කියන කතාවක් තමයි දැන් මේ ඉනිං එක ගත්තත් නිව්සීලන්ඩ් මේ ඉනිං එක ගත්තත් විකට් 4ම අරන් තියෙන්නේ රවිචන්ද්‍රන් අශ්වින් වොෂින්ටන් සුන්දර් තමයි ඕපන් බෝල් කරලා තියෙන්නේ. දැනට ඒ කියන්නේ පළවෙනි බෝලර්ස් තුනම ස්පින් එක. so it's a spinning wicket. right so දැන් අපේ කට්ටියගේ ආගියුමන්ට් එක දැන් ඊයේ දායවිලා එකන දෙන්නෙකුත් ආගියු කරේ අපේ ෆෑන්ස්ලගේ ආගියුමන්ට් එක ග්ලෝබලි ඉන්ටර්නැෂනලි ස්පින් විකට්ස් හම්බෙන්නේ නැහැ බැටිං විකට්ස් හම්බෙන්නේ කියලා. so what is this then? මේක ටෙස්ට් මැච් එකක් තමයි. ටෙස්ට් මැච් එක ඇතුළෙත් මෙන්න දැන් බලන්න ඉන්දියාව කරන දේ. right so it's about winning games. දැන් කාලයක් ඉන්ටර්නැෂනල් ක්‍රිකට් වල අර බැටිං විකට් කතාව තාරපාරවල් දෙන කතාව තිබුණා. right but don't you think it is changing again? මම ඕක තමයි prove කරන්න හදන්නේ හැමතිස්සෙම. it is changing back to the olden days. ඉස්සර ක්‍රිකට් ගාපු විදියට එක වෙනවා. home advantage එක ගන්නවා. right එතකොට home advantage කතාව පිච් වල විතරක් නතර වෙන්නේ නැහැ. දැන් ඉන්දියාව ගත්තොත් ඉන්දියාවේ ශ්‍රී ලංකාවේ SG බෝල් එකෙන් රතු රෙඩ් බෝල් එක ටෙස්ට් ඒගොල්ලෝගේ SG බෝල් එකේ SG බෝල් එකේ බෝලේ සීම් එක පොඩ්ඩක් ඉලිප් වෙලා තිනවා වැඩි. right that is for spinners to be make it easy for spinners. right එතකොට අපි ඉංග්ලන්ඩ් UK ගියාම ඩියුක් බෝල් එක පාවිච්චි කරනවා. right so ඩියුක් බෝල් is a different එතකොට ඔස්ට්‍රේලියා ගියාම කොකබරා බෝල් එක පාවිච්චි කරනවා. so ඒ රටවල් වලට ඒ කන්ඩිෂන්ස් බෝලෙත් කරනවා නම් ඇයි අපිට බැරි මේක කරන්න? right and අර ආගියුමන්ට් එක මම හිතන්නේ දැන් ඒ කියන්නේ I think it's sorted. right that argument the fact that I mean look at this Indian wicket. right දැනට විකට් 14ක් ඉන්දියාව අරන් තිනවා. ඒ විකට් 14න් 14ම ස්පිනර්ස්ලා අරන් තිනවා. I mean තවදුරටත් ඒ කියන්නේ ඉන්ටර්නැෂනල් ක්‍රිකට් වල ඒක තියෙනවද ඒ ආගියුමන්ට් එක? right මේ පාර වර්ල්ඩ් කප් එක අපි බැලුවොත් එහෙම 2024 ජූනි මාසේ තිබුණ වර්ල්ඩ් කප් එක T20 වර්ල්ඩ් කප් එක බැලුවම අපිට තේරෙන එක දෙයක් තියෙනවානේ. the scores were not 200 220 no. right the scores were 160 180 නේ. even low. දැන් ඇමරිකාවේ ගහපු මැච් US වල ගහපු මැච් ඊට වඩා පල්ලෙහෙන්. right so කොහොමද ඒ ආගියුමන්ට් එක කරන්නේ that ලෝකයේ දැන් කොහොමත් ෆ්ලැට් විකට් තියෙන්නේ කියලා. right that is the problem. right so now හොඳ ප්‍රශ්නයක් ඒත් එක්කම ඇවිල්ලා තියෙනවා ඒප්‍රිල් එතීරියල් කියලා account එකකින් won't home advantage in ODIs might become a problem when we go to the 2027 World Cup after CWC 2023. Mahela mentioned in the press conference that we would prepare flatter wickets. So exactly the point. It's not about the international home games that we are having. දැන් අපේ international home games ගාව දඹුල්ල ODI වලත් it's a good wicket to bat on. right මේ පාර with the rain and all of that තමයි මේ wicket එක ඒ විදිහට හැසිරුනේ. But if you look at the National Super League, if you look at how National Super League scores are going, Dambulla is a very high scoring ground. Right? So what Mahela mentioned is being done in the domestic level. Because home conditions වල අපි international matches 15ක් ගහනවා ඇති. මම මේක නිතරම කියන කතාව. matches 10ක් 15ක් 20ක් ඕනනම් ගහයි අවුරුද්දකට. ඒකෙන් players ලා prepare වෙන්නේ and you cannot there is no way that you can mimic the South African wickets. South African wickets are a bit more tennis ball bounce. right now South Africa වල pace wicket එකයි England වල wicket එකයි Australia wicket එකයි 3ක්. so how are you going to the argument from our guys from our fans is අපේ wicket South African wicket එක විදිහට වෙන්න ඕනද 2027. එතකොට ඒක කරන්නේ කොහොමද? ඒ conditions වලට මේ conditions ගැලපෙන්නේ නැහැ. අපි equator එකේ ඉන්නේ equator එක ඇතුලේ ඒ tropical conditions tropical environment එකක් තියෙන ඒකත් එක්ක ඔය pitches වෙනස් වෙනවා. the conditions how it is. So you need to understand this part, right? There is no way that you can prepare for the South African World Cup here in Sri Lanka. Yes, then Dambulla gato. Dambulla is a very good wicket, right? Palle kale poda bounce එකනවා poda ball bat එකට එනවා. හොඳ bounce එකක් තියෙනවා. එච්චර තමයි අපිට කරන්න පුළුවන් preparation. Unless what we can do is South Africa
series එක ගන්න දැන් South African World Cup එක ගෙනන 2027 we have a lot more tours in South Africa. Right? FTP එක negotiate කරගන්න ඕනේ South Africa වල matches ගහන්න. ශ්‍රී ලංකා A squad එක යවන්න ඕනේ South Africa වල matches ගහන්න. That is how you prepare. You don't do it ඒක පට්ට විහිළුවක්. ලංකාවේ විකට් එක ඉංග්ලන්ඩ් විකට් එකක් හරි සවුත් ආෆ්‍රිකන් විකට් එකක් හරි ඕස්ට්‍රේලියන් විකට් එකක් විතර කරන්න පුළුවන් එක පට්ට විහිළුවක්. ඒක කරන්න බෑ. ඒක තේරුම් ගන්න ඉස්සලා මේ ඔක්කොමලා හිතන් ඉන්නේ මේ විකට් හදන්න පුළුවන් කියලා ඒ විදිහට. Because the clay used here is different. The clay used in Australia is different. The clay used in South Africa is different. Right? So ඔය සයන්ස් එක තේරුම් ගන්න ඕනේ. මේ මෙතන ෆෑන්ස් ලගේ ප්‍රශ්න තියෙන නොදැනුවත්කම මිසක් වෙන මොකුත් නැහැ. මම මේ පිච් එක්ස්පර්ට් කෙනෙකුත් නෙමෙයි. But this is common sense. Right? මේ අපි සෙල්ලම් කරන්නේ මඩ එක්ක. Right? පස් එක මඩ එක තනකොළ එක ඒ natural habitat එකක science එකක් එක්ක අපි සෙල්ලම් කරන්නේ. So ඒක එක රටකින් එක රටකට වෙනස් වෙන හේතුවම තමයි ඒ challenge එකම තමයි ක්‍රිකට් කියන්නේ. Right? So this I think fans need to understand. ප්‍රශ්න තියෙන fans හිතන් ඉන්න there are fans that who think they just because they watch cricket they know cricket, which is not true. මම ඒ ඉත අඳිනවා එක අඳිනවම තමයි. Just because you watch cricket it does not mean that you know cricket. Simple story. No, so even should we at least try to play two seamers in ODIs? So why do we play two seamers? Now, this is a very good discussion that we're having even right now. Should we at least try to play two seamers in ODIs? I love that we're winning, but asita vitara bowl karnකොට අනිත් pace bowlers ලා chance එකක් නැහැ වගේ. Do you think that international cricket විතරද මේ pace bowlers ලා ගහන්න කියලා? Right? You think they don't practice? They do practice. ඉන්ඩෝනෙට්ස් වල ගහනකොට ඇස්ට්‍රෝටර්ෆ් එක පාවිච්චි කරනවා. ඒතකොට ඇස්ට්‍රෝ වල ඒගොල්ලන්ට ඒ ප්‍රැක්ටිස් එක තියෙනවා. ඒගොල්ලන්ට NSL එක තියෙනවා, ඩොමෙස්ටික් සීසන් එක තියෙනවා. NSL එක ඇතුලේ මැචස් ගහනවා which are very competitive. So these players do get opportunity. Right? So what you need to understand is we have to go game by game and we need to win. දැන් ඔය ෆෑන්ස් ළමනේ වෙලාවකට කියන්නේ දැන් අපි පෙරදුනා නම් මොකද්ද වෙන්නේ මේ සීරීස් ටික කියන්නේ? What will happen to the confidence of the players? What will happen to how the fans react? Fans මොනවද කියන්නේ? ආපහු මුන්ට ගෙදරවත් ගහ ගන්න බෑ. නැත්තම් කියන්නේ නෑ අපි මේ බැටිං විකට් එක අපි මේ ලෑස්ති වෙනවා. මේකට එහෙම කියන්නේ නෑනේ fans ලා. Right? So you need to understand that. දැන් වරු එකකට සනද දාලා දෙනවා මේක බලන් ඉන්න ඔස්තාර්ලා බීලා එක ඉතින් සවුත් ආෆ්‍රිකා වලින් පස් ගෙනාලා හදපන්කෝ පිච් කියලා. දැන් ඔස්ට්‍රේලියාවේ ඇඩ්ලේඩ් ග්‍රවුන්ඩ් එකේ කියුරේටයි ඒ බඩු ටිකයි ඔක්කොම ගියානේ ඇමරිකාවට. දැක්කනේ විකට් එක හැසෙන විදිය නිව්යෝක් වල. නැහැ බ්‍රෝ වුණාට ඉන්ටර්නැෂනල් එක්ස්පෝස් එක ඕනේ. So ඉන්ටර්නැෂනල් එක්ස්පෝෂර් එක නැති බෝලර්ස්ලා කියන්නකෝ මට. ලහිරු කුමාරද? දුෂ්මන්ත චමීරද? ඉන්ටර්නැෂනල් එක්ස්පෝෂර් නැත්තේ දිල්ෂාන් මදුශංකද ඉන්ටර්නැෂනල් එක්ස්පෝෂර් නැත්තේ බිනුර ෆර්නෑන්ඩෝට නැද්ද අසිත ෆර්නෑන්ඩෝට නැද්ද විශ්ව ෆර්නෑන්ඩෝට නැද්ද ඉන්ටර්නැෂනල් එක්ස්පෝෂර් එක? I mean this argument is it's මට තේරෙන්නේ කියන්නේ yeah, international experience matters, but do you think that these players do not have that? That's my point. Right? South Africa, then, I mean, it's like, then අපි golden era එකේ අපි මාරු විදිහට perform කරාද මේ රටවල් වල? දැන් අපි away matches වල හොඳට අපි හොඳට World Cup වල perform කරා. That is a different story. Right? Not only that, World Cup එකේ හොඳට perform කරේ කියලා හිතන්න පොඩ්ඩක්. We had some players who have been playing together for a long time together. Can you understand that part? Look at Sangha Mahela Sangakkara, TM Dilshan. Those four. Tilan Samaravirat දාන්නකෝ එකට. කොච්චර කාලයක් එකට සෙල්ලම් කරාද? කාලයක් තිස්සේ. They've been playing together for a long time. Right? And they've got that experience. They've got a lot of experience. These guys, experience-wise, it's less. But we are looking at 2024 now. We give our ODI World Cup is in 2027. We have 3 years. Right? So people like Charita Salang will be about 29, 30. Right? More experience. Kamidu Mendislat, they wage vayasak vitareno. Right? 24, 23, neglu katte, 27, that's experience. That's how you build a team. But for all of that to happen, you need to start winning also. Right?
I mean, we had this discussion yesterday. Yeah, practice and what coach we had that cricket discussion. The fact that අපි නිකං හරි පරදිනවා නම් ඒකෙන් එන negative impact එක is much more, right? And the other thing is West Indies is not playing properly. Can we accept that? Sweep එක ගැහුවෙම නැහැ. හරිද? sweep එක ගහන්නේ කලාතුරකින් reverse sweep එකයි පාවිච්චි කරන්නේ නැත්නම් spin wicket වල you are not going to survive. Right? sweep එකයි මේකයි ගහන්නේ sweep එක ගහනකොට හොඳට තේරෙනවා sweep එක ගහන්න මේගොල්ලෝ දන්නේ නැහැ කියලා. Right? So that's an issue with West Indies. Just because West Indies can't play spin, that is not our problem. That is West Indies problem. West Indies එක sort out කරගන්න ඕන ප්‍රශ්නය. එතකොට West Indies spinners ලට wicket යනවාද මෝටිට ඇරෙන්න? Moti is one player who is threatening. ඒ threatening ස්වභාවය තියෙන්නේ මෝටිට විතරයි. Right? So whatever the pitch is, whatever the conditions are, you have to be able to play on it as well. Right? So දැන් අර මම හිතන අපේ ෆෑන්ස්ලා අර මැචුවර් වෙනකොට දැන් අර පිච් එකේ කතාව දැන් ඇවිල්ලා තියෙනවානේ පිච් කන්ඩිෂන්ස් කියන එක දැන් අපේ ෆෑන්ස්ලාට ඇවිල්ලා තිනවා. දැන් ඒක තමයි අල්ලගන්නේ. පිච් එක අවුල්නේ ඒක නිසා නෑ. පිච් එක මොනවා වුණත් තමන් සෙල්ලම් කරන්න ඕනේ ග්‍රවුන්ඩ් එකේ. ඒ විකට් එකේ. ලකුණු නිකන් එන්නේ නෑනේ මචං. දැන් ඕක ඇවිල්ලා අර ප්‍රයිවට් යුනිවර්සිටි වලින් ඩිග්‍රී නිකන් දෙනවා කියන කතාව තියෙන්නේ. සල්ලි දුන්නම ඩිග්‍රී හම්බ වෙනවා කියලා කතාවක් තියෙන යුනිවර්සිටි වල. දැන් ප්‍රයිවට් යුනිවර්සිටි ඒකනේ ආගියුමන්ට් එක. හැබැයි දැන් ප්‍රයිවට් යුනිවර්සිටි උන් මොනවද කියන්නේ? අපි ගෙව්වත් අපි මේ එක්සෑම් ටික කරන්න එපේ. මේක මේ ගෙව්වා කියලා ඩිග්‍රී එක හම්බෙන්නේ නැහැ නේ. ඒ වගේ ප්‍රශ්න තමයි මෙතන තියෙන්නේ. දැන් පිච් එක එහෙමනම් පිච් එක එහෙම වුණාට පිච් එකේ ගහන්න ඕනේ. Right? This is basic common sense, guys. I saw another question. No, but this මේ conversation එක හොඳයි. Right? මම කියන්නේ මේ pitch ගැන තියෙන conversation එක හරි හොඳයි. ඒක වෙන්න ඕනේ. 70 for 3 end of 10 overs. Nipun Ransika 2 overs 10 for 1 bowled well. Ishan Maling again performing, picking wickets. It's very good. I think we've got them in a good place. It's a good batting wicket. I think it's a 160 wicket. So if we can keep them under 160, I think we have a chance. And we don't get run out. අපේ batsman ලා පොඩ්ඩක් මොලේ පාවිච්චි කරලා bat කරොත් මේක ගොඩ දා ගන්න පුළුවන්. And I want to see the boys going to final. කවුරුහරි කියපම් මොකෝ බැරි අපේ උන්ට පිටරට ගියාම මැච් දාන්න. අන්න හොඳ තැනකට ආවා. දැන් මලිත පෙරර අහලා තියෙනවා කොපට එන්න මලිත පෙරර කවුරුහරි කියපන් මොකෝ බැරි අපේ උන්ට පිටරට ගියම මැච් දිනන්න. right? ඕක ඉස්සල්ලාම තේරුම් ගන්න අපේ golden era එකේ we struggled. ඒක ඉස්සලා අපි තේරුම් ගමු. අපි ඒක තියාගමුකෝ as an argument. right? ඒ ආගියුමන්ට් එක හිම තියාගන්න. So even our most experienced දැන් අපි බලන්න 2015 World Cup එකේ අපිට මොකද උනේ කියලා ඔස්ට්‍රේලියාවේ. We had Sangha, we had Dilshan, right? We had අපේ ඔය local players ලා හිටියනේ 2015. Right? We struggled. Right? Sangha was in a different level. Right? Sangha CA හතරක් විතර ගහලා හිටියා. But we struggled. That is a normal part and parcel of this system. Right? අපි එහෙම කියලා අපි perform නොකර ඉඳලා නැහැ. දැන් අපේ ප්‍රශ්නේ තියෙන්නේ අපි මෙතන කම්පෙයාර් කරන්නේ ඉංග්ලන්ඩ්, ඔස්ට්‍රේලියා, ඉන්දියා. ඔන්න ඔය top 3 teams එක අපි කම්පෙයාර් කරනවා. මට හිතෙන්නේ ඒක තමයි වෙන්නේ. right? ඒකේ ප්‍රශ්නේ තව සංකීර්ණයි. right? ඉංග්ලන්ඩ් ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එක කොහොමද? ඒකේ කොහොමද දුවන්නේ? ඒක කොච්චර හොඳට වෙනවද කියලා ඔස්ට්‍රේලියාවේ ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් කොහොමද? ඉන්දියාවේ ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එක කොහොමද? කොච්චර හොඳට ඒගොල්ලෝ ප්ලේයර්ස්ලා ප්‍රිපෙයාර් කරනවද කියලා. ඒ නමුත් ඉන්දියාවේ performances බලන්න. Still they get beaten. Right? Even at home. The World Cup final එක මතකයිනේ? අහමදාබාද් වල. Right? So I think we are overly critical of the team. This is a building team and මම අර නිතරම හැමදාම කියන කතාව තමයි අපි මේ 1 2 3 ටීම් එකක් නෙමෙයි අපි කවදාකවත් 1 2 3 ටීම් එකක් කියලා හිල්ලා නැහැ. ඒ කියන්නේ consistently we have not dominated world cricket. ඒක කවුරුරි fans ලා හිතන් ඉන්නවනේ අපි dominate කරා කියලා world cricket. අනේ thank you very much. Please 2000 ඉඳලා match බලන්න පටන් ගන්න. Right? We didn't dominate. We were good. We were 4th, 5th. 2014 නම් අපි එකේ හිටියා T20 ඒකත් පොඩි කාලේ. පොඩි කාලේ නේ අවුරුද්දක් විතර හිටියා. Consistently අපි number 1 ලා හිටියේ ඒක විතරයි. Right?
and that too මතක තියාගන්න අපේ ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එක හොඳට ගිහලා ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එකේ හොඳ ප්ලේයර්ස්ලා ඉඳලා ඒගොල්ලොන් කම්පීට් කරනවා ජාතික කණ්ඩායමේ ප්ලේයර්ස්ලාත් එක්ක එන්ඩ මේ ඩ්‍රොප් වුණොත් ඒ ත්‍රෙට් එක තිබුණා පර්මනන්ට් ප්ලේයර්ස්ලාට පර්මනන්ට් ප්ලේයර්ස්ලා ටික අවුරුදු ගාණක් එකට සෙල්ලම් කරපු ප්ලේයර්ස්ලා ටිකක්. Right? We had Murli, we had Sangha, we had Mahela, we had Sanat Jayasuriya, Mavanatapattu. We had some good quality players because we had a good domestic structure. Right? Cricket, kohevat develop when domestic structure honda nanta. India domestic structure was a mess during the 90s, 80s. Right? They fixed their domestic structure. Ek gana content man TikTok e karla tina. Mang onna YouTube bit karanna. England structure has been brilliant for some time now, and then they changed the way they played after the 2011 World Cup. Right? They changed a lot of things, how they approached. Australia has been obviously the one team that has been dominating world cricket. Ek api accept karanne pe. Right? Eglonge structure එක is amazing. හරිද? So අපේ structure එක ගැන ඉතින් අපි දිගින් දිගටම කතා කරලා තිනවා. කියලා වෙලා තියෙන්නේ ඒ structure එක හදා ගන්න ඕනේ. ඒක හදන මම හිතන්නේ we've started the process. Right? So that process has started and that process is going. ඉතින් ඒකේ ප්‍රතිඵල NSL එකේ විශේෂම I think NSL is a superb thing to do. I hope they don't mess it up. Right? ඒකනේ සාමාන්‍ය ලංකාවේ වෙන්නේ. If they don't mess it up, I think ඒකේ ප්‍රතිඵල අපිට ඉස්සරහට බලා ගන්න පුළුවන් සහ අපි බලමින් පවතිනවා. දැන් ඔය 20 to 24 age category එකේ players ලා සෑහෙන පිරිසක් දැන් build වෙගෙන එනවා. අපේ ඒ කියන්නේ අපේ බිඳිච්ච domestic pool එක දැන් හැදීගෙන එනවා. So ඒක හැදුනම we will start fighting. මතක තියාගෙන මිලියන 22යි මේ රටේ ඉන්නේ. ක්‍රිකට් ගහන්නේ කී දෙනෙක්ද කියන්නකෝ. අපේ ප්‍රීමියර් එක ගත්තොත් අපේ NSL ගත්තොත් අපේ ඩිවිෂන් 1 2 3 ඔක්කොම ගන්නකෝ. 3 එක නම් පැත්තේ ඉඳන් 3 එක නම් පාට් විතර සෙල්ලම් කරනවනේ. 1 2 ගත්තොත් අපේ ප්ලේයර්ස් ලගේ 2000ක් ඒත් නෑ මං හිතන්නේ. ඔන්න ඕකෙන් අපි ගන්න ඉන්දියාව එක ස්ටේට් එකේ ගහන ලක්ෂ 20ක් විතර. හරිද? We are doing well enough, guys. 74. It's just that දැන් අපේ මිනිස්සුන්ට දැන් අර බැනලා දැන් දිනනකොට බනින්න එකක් නැහැ. ඒ කියන්නේ හොයාගන්න විදියක් නැහැ මොකක් හරි. Look, මුර්ලි කියපු කතාව පොඩ්ඩක් තේරුම් ගන්න. මුර්ලි කතාව කිව්වේ අපේ ස්ට්‍රක්චර් එකේ ප්‍රශ්න, අපේ ඇඩ්මිනිස්ට්‍රේෂන් එකේ ප්‍රශ්න. ඒව ගැන කිව්වේ. Dulita, I don't think they got it wrong because they've got the spinners and they're good at playing spin. It's just that New Zealand are playing well, right? New Zealand because New Zealand is coming from Sri Lanka. ඒක මතක තියන්න. ලංකාවේ ටුවර් එකක් ගාලා ලංකාවේ ගාල්ලේ හරහාට කැපෙන විකට් වල සෙල්ලම් කළා තමයි ඉන්දියාවට ගියේ. Right? So they got some kind of feel, right? හරි මේක තමයි වෙන්න ඕනේ කියලා and they're doing it. Brilliant. 74 for 3, 10.4 overs. Dushan Hemant is the highest ever. Brilliant shot. This Umair guy is good. Dushan Hemant is the highest wicket taker. මේ emerging Asia Cup එකේ දැනට. රමේෂ් මෙන්ඩිස් SLA එකේ සෙල්ලම් කරන්න ඕන කෙනෙක්ද? ඇයි පොඩි එකෙක්ට chance එකක් දීලා නැත්තේ? රමේෂ් white ball සෙල්ලම් කරන්නේ නෑනේ. අන්න ඒකයි සෙල්ලම් කරන්නේ ඒ ටීම් එකේ. වෙනුර සංකල්ප තේරුම් ගන්න ඕන එකක් තමයි ශ්‍රී ලංකා ඒ කියන්නේ මොකක්ද කියලා. ශ්‍රී ලංකා ඒක තමයි basically mirror image එක ශ්‍රී ලංකා ටීම් එකේ. ජාතික කණ්ඩායමේ mirror image එකේ. right? So ඒ කියන්නේ දැන් අපි 1 to 4 ගත්තොත් අපේ දැන් ශ්‍රී ලංකා ඒ side එකේ මේගොල්ලොන් තමයි එක layer එකක් අර replacement එකට top 4 වල. right? ඉස්සෙල්ලාම මේ ඒ ටීම් එක පොඩ්ඩක් තේරුම් ගන්න ඒ ටීම් එක මොකක්ද කියලා. right? ටම් දිල්ෂාන්ලත් ඒ ටීම් ගහපු අය. ඒ ටීම් සෑහෙන කාලයක් මම සීසන් ටුවර් 3ක් 4ක්ම ගියා ටීම් දිල්ෂාන් විතරක්. right? So ඒ ටීම් එක basically is a mirror to the national side. ඒක තේරුම් ගන්නකෝ. ඒතොර ඒකෙන් නියමයක් නැහැ under 19 players ලා සෙල්ලම් කරන්න ඕන කියලා. හරිද? ඒක එහෙම නැහැ. So රමේෂ් මෙන්ඩිස්ව ODI වලට රිප්ලේස්මන්ට් එකක් විතර රෝල් එකක් දෙන්න ඕන නිසා වෙන්න ඕනේ රමේෂ් මෙන්ඩිස් ඔතන ඉන්නේ. right? සහන් ආරච්චික එතන ඉන්නේ. නුවනිදු ෆර්නෑන්ඩෝ එතන ඉන්නේ. Because they are the guys who are going to compete with the Sri Lanka team. දැනට ඉන්න permanent members ලා. Fringe members ලා කියන්නේ අපි fringe.
ෆ්‍රින්ජ් මෙම්බර්ස්ලා ටීම් එකේ ජාතික කණ්ඩායමේ ෆ්‍රින්ජ් මෙම්බර්ස්ලා මේ ඒගොල්ලෝ තමයි ශ්‍රී ලංකාව ඒ ගහන්නේ. සෝ ශ්‍රී ලංකා ඒක ගහන එකේ පොලිසි එක මම හිතනවා හොඳටම වැඩ කරනවා කියලා මේ පාර. මොකද සිලෙක්ෂන් කමිටි එක පොලිසි එකක් විදිහට කියපු දෙයක් තමයි ඕගොල්ලන් කොච්චර ඒ කියන්නේ no matter who you are if you're performing in the domestic structure ඕගොල්ලන්ට opportunity එකක් දෙනවා ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමේ ටීම් වල. right so that can be මේ ඇඩ් එකක් දුවනවනේ. නෑ මම බලන්නේ වෙන හරි. ඇඩ් එක දුවනොත් මම හිතන්නේ මාව ඇහෙන්නේ නෑ නේ. මේ මොනිටයිස් කරලා තියෙන්නේ අපි දැන් ඇඩ් දුවනවා. So what I'm saying is දැන් ඕක පොඩ තේරුම් ගන්න ඕනේ ශ්‍රී ලංකා ඒ කණ්ඩායම මොකද්ද කියලා. Then if you are performing in the domestic you will get an opportunity with the Sri Lanka A with the development squads with then under 23 දැන් ඔය කියනනේ අපි තරුණ ක්‍රීඩකයන්ට opportunity එකක් දෙන්න ඕනේ කියලා. under 23 වලටත් තියෙනවා එකක් emerging squad එක development squads. ඒකෝට එතනින් එහාට ජාතික කණ්ඩායම් තියෙනවා තව ගොඩක් තියෙනවා. presidents 11 කියලා එකක් තියෙනවා. ශ්‍රී ලංකා A එක තියෙනවා presidents 11 තියෙනවා board 11 කියලා දේවල් තියෙනවා. right ඒ වගේ opportunities තියෙනවා ඉස්සර ගොඩාක් ඔය පාවිච්චි වුණා. right ඒක under 23 players ලා ගොඩාක් ඔය development squads වල දානවා. දැන් උදාහරණයකට උගන්ඩාව ලංකාවේ ශ්‍රී ලංකාවේ ඒතර අපි සම්පූර්ණයෙන් ශ්‍රී ලංකාවේ 23 team එක. right so that is how this works. ඕකේ ප්‍රශ්නේ තියෙන්නේ අපේ තාම fans ලට ඕකේ understanding එකක් නැහැ සහ දැනුවත් වීමක් නැහැ. right ඒ දැනුවත් වීම ලබා ගන්න ඕනේ. එතකොට තමයි තේරෙන්නේ. ඒ කියන්නේ ශ්‍රී ලංකා ඒ නියෝජනය කරනගෙන ලංකාව නියෝජනය කරා වගේ තමයි ආ. I mean it's not the exact thing but ශ්‍රී ලංකා ඒ ගැහුවා කියන්නේ ශ්‍රී ලංකා ගැහුවා වගේ තමයි. දැන් අපි බැලුවොත් දැන් ඒ කාලේ අපේ ශ්‍රී ලංකා ඒ කණ්ඩායම වලට තිල්න කන්දම් බිල එහෙම ශ්‍රී ලංකා ඒ කණ්ඩායම රජ කරපු මිනිස්සු. right හොඳටම එන්න බැරුණා ශ්‍රී ලංකා ඒකේ perform කළාත් එන්න බැරුණා කන්දමට. ඒ තරම් ශ්‍රී ලංකා side එක ඒ කාලේ strong. right so ශ්‍රී ලංකා is basically ශ්‍රී ලංකා. දැන් ඔස්ට්‍රේලියාව ගත්තොත් ඔස්ට්‍රේලියා ඒ ටීම් එක ගත්තොත් එහෙම you know they have annually ඉස්සර matches තිබුණා ඔස්ට්‍රේලියා A versus ඔස්ට්‍රේලියා කියලා. right they were that good. Matthew Hayden A team එක ගැහුවේ. Gilchrist A team එක ගැහුවේ. right so that's how you build team. So Sri Lanka A understand this. This is not an under 19 tournament. This is not an under 23 tournament. This is a A team tournament. right දැන් එතකොට ඔමාන් ගැහුවේ full side, Hong Kong ගැහුවේ full side, UAE ගැහුවේ full side. right so this is මේක SMS tournament එකක් නෙමෙයි. අර වැඩි දෙන අර emerging කියලා දාලා තිබුණ නිසා තමයි ඔය ගොඩක් අය පොඩක් confuse වෙලා ඇත්තේ. දැන් යෝ රොනාල්ඩෝ කියලා මුර්ලි කිව්වා නේද අපිට ඕන කන්ඩිෂන් එකක ප්ලේ කරන්න පුළුවන් වර්ල්ඩ් ක්ලාස් ප්ලේයර්ස්ලා ඉන්නවා. දැන් එහෙම අය නැහැ කියලා. yes we don't. දැන් පොඩ්ඩක් හැදෙනවා. but we don't. ඇයි ඒ හේතුව? මුර්ලි ඒක කියනවා ඕක ඇතුළේ. අපේ ඇඩ්මිනිස්ට්‍රේෂන් එකේ ඉෂුස් තිබුණා. ඒ ඉෂුස් එක තාමත් නැහැ කියන්නේ නැහැ මම. හැබැයි ඔය NSL එක වගේ දේවල් වලින් කරන වැඩේට ක්‍රෙඩිට් එක දෙන්න ඕනේ. අපි ක්‍රෙඩිට් දෙන්න ඕනේ ක්‍රෙඩිට් දෙන්න ඕනේ. ඒකත් ආවේ මහේල්ලාගේ කන්සෙප්ට්ස් වලින් තමයි. right so ඒක හැදෙන්න ඕනේ ඩොමස්ටික් ලෙවල් එකේ. මොකද ඩොමස්ටික් ලෙවල් එකේ තමයි වැඩිපුර මැචස් ගහන්නේ. එකෙක් අහලා පැතුම් හෙට සෙල්ලම් කරලා මං හිතන්නේ පැතුම් සෙල්ලම් කරයි කියලා. he needs a break, let him have that break because we won the series 2-0 and I think we can go like this. මං හිතන්නේ එහෙම ලොකු පොඩි changes වෙයි. No, so wealthy folk was feel we should play intelligent cricket like 96 2015. We can't survive modern cricket without power hitting. If we think out of the box like 96 World Cup, we can survive. Look, power hitting කියන concept එකම power hitting හරි simple නේ. දැන් power hitting simple නෑ. power hitting කියන concept එක 90 ගණන් වල සහ දැන් වෙනස්. right now almost every player should be able to clear the boundary. ඉස්සර එහෙම නෑ. right so the whole power hitting concept has changed. even in early 2000s unat power hitting gathot ehema it was usually top of the order, one or two players. right so now if you look at it then ape side de balot up to Kamidu Mendes පාරක් තියාගන්න බැරිද? power hitting is about that, right? පාරක් තියාගන්න පුළුවන් නේ.
කමින්ද මේස්ට පුළුවන් කුසල්ට පුළුවන් කුසල් පොඩක් කේස් බට් කුසල්ට පුළුවන් කමින්දුට පුළුවන් චරිත අසලංකට පුළුවන් අවිෂ්ක ෆර්නෑන්ඩෝට පුළුවන් පැතුම්ට පුළුවන් නිශාන් මදුෂ්ක තමයි පොඩ්ඩක් ඉන්නේ but his role is some completely different he should play a different role but he also can ජනිත් ලියනගේ පාරක් තියා ගන්නවා right so this whole power hitting concept has ඒ කියන්නේ ඉස්සර එක තැනකට ගොනුණු ඒ ටැලන්ට් එක දැන් බැටිං ඕඩර් එක ගත්තම almost everybody can do that වනිදු can right දුනිත් අපට පණමදි නැත්නම් දුනිටත් පුළුවන් 88 for 3 12 overs so Dushan Hemant has been really good this series I think දැනටත් ඉතින් highest wicket එක අද wicket දෙයක් තුනක් විතර දැම්මොත් ඒක අල්ල ගන්න බැරි වෙයි 88 for 3 end of 12 overs if we can keep them under 160 I think we've got a good chance today හෙට same side ගහයිද දන්නේ නැහැ changes කීපයක් වෙයි කියලාත් මට හිතෙනවා that's gone that's 6 oh that's nothing just 2 බෝලේ පොඩ soft උන ගමන් පොඩ අමාරුයි but normally multi-K first 8 overs I think is where you have to capitalize අපි bat කරනකොට ඒක අපිට ඔළුවේ තියා ගන්න ඕන විශේෂයෙන් power play එකේ whatever Pakistan scores Pakistan A scores here අපි power play එකේ at least 1/4 1/3 with ගලව ගන්න ඕනේ right because when the ball gets softer it's a bit tougher to score right it's not when the spin it's when the ball gets softer right so ඒක හොඳට පේන තියෙනවා get him gone Dushan Hemant picks another wicket Pakistan 91 for ඔන්න ඕක තමයි දැන් මෙතන දැන් ගොඩක් අය කියනවනේ we have to play intelligent cricket කියලා Pakistan is not playing intelligent cricket right බෝලේ පොඩ්ඩක් පරණ වෙනකොට පොඩ්ඩක් soft වෙනකොට ලකුණු ගහන්න බෑ කියලා තේරෙන ගමන් you need to go to your basics right get the singles keep the strike rotating right so that can be their downfall if you can we are picking wickets means we can bring them to under 160 if we try right that's really dumb cricket to be honest you need to be able to read conditions right and conditions keep changing Dilshan Madhushanka has not impressed me after CWC 23 and he has not played any NSL matches according to Cricinfo. Did he have a lengthy injury? Yes, he had an injury issue. It's an injury issue and a recovery process. So it was injury and recovery. So ekat ekka thamai ava poda rest kala tibune. He will be back, right? He's still young. He's only, how old is he? 23, 24? So, I mean, he will be back. Obviously, he's got a lot of talent. Umair inna. Umair 65 or 41. Arafat 91 for 4, 12.4 overs. අවිෂ්ක ගැන මම පෝස්ට් මැච් ඇනලිසිස් එකේ කන්ටෙන්ට් එකේ කතා කරා දීර්ඝ වශයෙන් අවිෂ්කගේ ගැටලුව ගැන විශේෂයෙන්ම අර 5th 6th stump එකේ එළියේ බෝලේ පොඩ්ඩක් මූව් වෙනකොට එයාගේ තියෙන අර ඉන්ස්ටින්ක්ටිව්ලි ඒ කියන්නේ සමහර දේවල් තියෙනවා අපි හිතලා කරන දේවල් නෙමෙයි ඒක ඉබේ වෙනවා so ඒ ඉබේම වෙන ඉන්ස්ටින්ක්ටිව් දේවල් ප්‍රැක්ටිස් වලදී නිතර කරන්න ඕන දෙයක් right ඔක අර ප්‍රශ්නේ තියෙන්නේ ලංකාවේ ක්‍රිකට් වල මට තේරෙන දේ right මේක මම තව කොහේ හරි දැක්ක කවුරු හරි කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙකුත් කියලා තිනවා ලංකාවේ කෙනෙක් නෙමෙයි පිටරට කෙනෙක් සහ මම ඒක දිගින් දිගටම කියපු කතාව තමයි සේෆ්ටි නෙට් එකක් තියෙන්න ඕනේ කියලා ඩොමෙස්ටික් ස්ට්‍රක්චර් එක ඇතුලේ right සේෆ්ටි නෙට් එක තමයි ඉන්ටර්නැෂනල් ප්ලේයර්ස්ලා ඉන්ටර්නැෂනල් වෙනකන් යනවා කියන්නේ you have talent right you are talented ලංකා රටක ඉන්න අනිත් ශ්‍රී ලංකන හැම ක්‍රිකටර්නට වඩා ඔයාලගේ ටැලන්ට් එකක් තියෙනවා ඒක යුනික් ටැලන්ට් එකක් ඒක නිසා තමයි ඔයා ජාතික කණ්ඩායම නියෝජනය කරන්නේ එහෙනම් ජාතික කණ්ඩායම නියෝජනය කරලා ෆේල් වෙන ප්ලේයර්ස්ලා ඉන්නවා ඒ ෆේල් වෙන ප්ලේයර්ස්ලා ආයි ඩොමෙස්ටික් එකට ගිහලා හොඳට ලකුණු ගහනවා නම් ආයි ඉන්ටර්නැෂනල් ක්‍රිකට් වල ආයි හොඳට පර්ෆෝම් කරලා ආයි ෆේල් වෙලා ඩොමෙස්ටික් එකට ආයි හොඳට ගහනවා නම් එහෙනම් අපිට ක්‍රමවේදයක් තියෙන්න ඕනේ සේෆ්ටි නෙට් එකක් තියෙන්න ඕනේ ඒ ක්වොලිෆිකේෂන් එක ජාතික කණ්ඩායමට ගිය ප්ලේයර්ස්ලා ක්වොලිෆිකේෂන් එක තියෙන ප්ලේයර්ස්ලව රැක බලා ගන්න එහෙනම් මොකක්ද ඉෂුව එක ජාතික කණ්ඩායමෙන් කියන්න පුළුවන් වෙන්න ඕනේ මෙන්න මෙයාගේ මේක වැරදි තියෙනවා මෙන්න මේ වැරදි තියෙනවා මෙන්න මේ වැරදි තියෙනවා කියලා ක්ලබ් එකට හරි ප්‍රොවින්ස් එකට හරි ඒ මැනේජ්මන්ට් වලට කියන්න පුළුවන් වෙන්න ඕනේ මෙන්න මේක මෙයාගේ හදන්න
right? මොකද national coach කියලා club level එකේ coach කරන්නේ නැහැනේ. national coach ගිහිල්ලා NSL එකේ coach කරන්නේ නැහැනේ. එහෙනම් විදියක් තියෙන්න ඕනේ, ක්‍රමවේදයක් තියෙන්න ඕනේ, මේ පැත්තෙන් report එකක් යන්න. look, this is his issue. මේ issue එක දිගටම තියෙනවා. analyst ලගේ video tapes ටික යවන්න පුළුවන්. tape නෙමෙයි. videos ටික යවන්න පුළුවන්. මෙන්න මේ මෙතන මෙයාගේ මේ ප්‍රශ්න තියෙනවා. මෙන්න මේ ප්‍රශ්නේ එයාගේ sort out වෙන්න ඕනේ. Then he can work on it. With the coaches in the domestic level, with the coaches at NS, first class, at least stay. ඒ coaches ලත් එක්ක වැඩ කරන. එයාටත් ඒක පාවිච්චි කරලා වැඩ කරලා cricket board එකත් ඔය high performance center එකේ ඕක විසඳලා there should be a safety net. Because we can't have players who come. Honestly, මම කියන්නේ. ප්‍රවීන් ජයවර්ක්‍රම, ලසිත් ඇඹුල්දෙනිය වගේ players ලා එනවා හොඳට perform කරනවා international level එකේ යනවා domestic එකට fail වෙනවා එහෙම අමතක කළා දානවා. Right? So we can't have that. So that has to be විශේෂයෙන්ම අපි වගේ රටක when there is so little, we have පොඩි resources ප්‍රමාණයක් කියන්නේ 1000ක් 2000ක් ඕනනම් ඉඳී players ලා. Right? ඒගොල්ලෝව පරිස්සම් කරන්න පුළුවන් විදියක් ක්‍රමයක් හොයාගන්න ඕනේ. Right? And මම හිතන්නේ ඒක එච්චර අමාරු වැඩක් කියලා. Complicated වැඩක්. But එච්චර අමාරු වැඩක් නෙමෙයි. Ask what happened to the USA pitch. ICC brought the pitch. Yeah, so we spoke about it. Yeah, so look, our batting looks good. Especially on paper, we look good. Right? This is a good side that we've got. We need to be patient with this side as fans. Let them play. And මේක හරි විහිළුවක් වෙලා තියෙන එකනේ. මට ඇත්තටම ෆෑන්ස් ලගේ පැත්තෙන් මාර විහිළුවක්. මොකද පෙරදුන ගමන් එක මැච් එකක් පෙරදුනා හරි ඉවරයි. මුන්ට ක්‍රිකට් ගහන්න බෑ. මුන් ඉවරයි. මුන්ට මොන ක්‍රිකට්ද? මුන්ට ක්‍රිකට් ගහන්න බෑ. මුන් එකම වැරද්ද කරනවා blah blah blah. Right? එක මැච් එක පරදින්නේ just it's like කුමාර සංගක්ලා මහේල් ජයවර්ධනලා ගහපු හැම මැච් එකම දින්නා වගේ. Which is not true. Right? 98 for 4, 13.5 overs. So runs have dried up. Ramesh Mendis 3 overs 15 for no wicket, one more ball to go in the third over. That's the end of the 14th over. We have to keep them under 150. No, typical Sri Lankan, obviously. ඇත්තටම hina යනවා හැබැයි සමහර වෙලාවට. අය අවිෂ්කගේ ප්ලේස් එකට සෙට් නෑ වගේනේ number 4. So number 4 position is a place where Avishka can really play well. But මෙහෙම දෙයක් තියෙනවා Sanath Jayasuriya always saw Avishka Fernando as an opener. Right? So this is about instinct versus analysis. Right? Analysis versus instinct වලියක් යන්නේ මෙතන. මට නම් පෞද්ගලිකවම if analytically okay balance එකක් තියෙන්න ඕනේ. I've never seen Avishka Fernando as a number 4 batsman, right? Honestly. මට again instinctively because he plays the pull well, he reads the length well. යාගේ අර ප්‍රශ්න නැතුව. And he's got good well played. That's for his hand-eye coordination is very good. He's a more of an opening batsman, aggressive opening batsman to me. But if the stats are saying he's doing well at number 4, we need to think about it as well. ඒකෙදි management එකෙන් ගන්න ඕන decision එක. I just feel if you can build him මේක එක පැත්තකින් මෙහෙම ප්‍රශ්නකුත් වෙන්න පුළුවන්. දැන් number 4 position එකට තව fighters ලා ඇවිල්ලා තියෙනවානේ. Right? Fighters ලා ඇවිල්ලා තියෙනවා. පසු අපි first class ගත්ත පසු සූරිය බණ්ඩාරලා පවන් රත්නායකලා අපි නෝනදුත් ඉන්නවා එතන fight කරන. So ඒක how is that that's gone. Dushan Hemantha picks his second wicket. Wickets will win the match for us for sure. That was plum. Dushan Hemantha is making a name for himself. Then Dushan Hemantha කාලයක් තිස්සේ perform කරපු players ලා. And he's got the experience now. I think he's now මේක තමයි වෙන්න ඕනේ. layer හදන්න ඕනේ අපේ. Right? One and two form එක out නම් then we can bring Dushan Hemantha in. Right? And he can bat well also. පොඩක් හොඳට bat කරනවා. Subscribe කරලා නැති අය subscribe කරන්න please. Notification එක එන්න නම් bell icon එකත් click කරන්න. අපි දැන් monetized videos 150 ගානකට පස්සේ
සබස්ක්‍රයිබර්ස්ලා 6500කට පස්සේ අපි මොනිටයිස් වෙලා තියෙනවා channel එක. ලොකු ගේමක් දුන්නා ඒක හදාගන්න. ෆයිනලි ඒක හදාගෙන තියෙන්නේ. ඉතින් අපිට සපෝට් එකක් විදියට සබස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, යාළුවොත් එක්ක බෙදා ගන්න. So that we can grow this channel. මොකද මේවා නිකන් කරන්න අමාරුයි. මේ වලට වියදම් යනවා. ඇත්ත කියන්න ඕනේ. 103 for 5, 14.2 overs. Well bowled. How is that? Nope. Umer අර පැත්තෙම තියාගෙන now we have to be smart. Right? Then as a captain you need to be smart. Then අර පැත්තේ Umer ඉන්නවා. Umer is on 60 plus, right? Keep him in the bowling end, right? Bowlers end එකේ තියාගන්න යාව, non strikers end එකේ තියාගන්න. පුළුවන් තරම් බෝල් කරන්න බලන්න ඊළඟ ඕවර්ස් 5. බෝලර් 30න් අඩුම බෝලර් 20ක්වත් බෝල් කරවන්න ඕනේ අනිත් පැත්තේ බැට්ස්මන්ට. right? That has to be the plan. Stop the single. විශේෂම ස්ට්‍රයික් එක උමේරට නැති වුණ ගමන් සිංගල් එක නවත්තන්න උත්සාහ කරන්න. Bring the field in a bit. Because ඒකෙන් දෙකක් වෙනවා. එකක් you bring the field in a bit and show the batsman ඔයාට මේකෙන් බේරෙන්න නම් ඔයා පාරක් ගහන්න ඕනේ. පාරක් ගහන්න ගිහලා අවුට් විකට් එක ගන්න පුළුවන්. අනිත් පැත්තෙන් එයාට තියලා දුවන්න බෑ. එක දුවන්න බෑ. very good captaincy. එක දුවන්න බෑ. ස්ට්‍රයික් එක මාරු කරන්න බෑ. so මේ වෙලාවේදී ඊළඟ බෝල 30 ගත්තොත් 30න් බෝල 20ක් විතර 20ක් අඩුම අනිත් බැට්ස්මන්ට බෝල් කරන්න උත්සාහ කරන්න ඕනේ as a team. Gone. There you go. දැක්කද? ඔෆ් සයිඩ් එකේ 3 දෙනෙක් ඇතුළට ගෙනාවා. කවර්ස් වලට කැච් එක දුන්නා. right? He had no option. මොකද යාට තියලා දුවන්න විදියක් නැහැ. පාර ගැහුවා විකට් එක ගියා. We are 6 down now Pakistan. This is good captaincy also. Good catch by the captain and good captaincy as well. මොකද්ද මේ මයික් එකට අද වෙලාද? there you go. හරි දැන් හරි. අවුට්ලු දන්නෙත් නැහැ. I think we are playing one extra batter. Kamindu should bat at number 4 and Vella at 7. By this we can play 2 paces and 3 spinners. Maybe I'm wrong. What's your opinion? Chanupa, mehmai. I don't like to change things that are working. My opinion, right? It's working ne. දැන් මෙතන මොකුත් අවුලක් නැහැ නේ. වැඩේ වෙනවනේ. වැඩේ වෙනකොට ඒ දේවල් වෙනස් කරන්න එක is not good. Because what Kamindu does say that letter order is good. It's working for us. Right? And it gives, imagine your most informed batsman coming at number 7. හැමතිස්සෙම මතක තියාගන්න cricket is a multi-dimensional sport. ගොඩාක් දේවල් තියෙනවා මේක ඇතුළට යන. Just imagine opponent team එකට කමිදු මෙනි සම්මතට මු 7නේ ගහන්න මේ තව සෙට් එකක් ඉන්නවනේ ගහන්න. Right? Even we have 4 down or 5 down for very less. Right? You see Kamindu Mendes walking into the ground. Right? නිකන් හිතන්නකෝ. දැන් ඔයා opponent team එකේ Kamindu Mendes තමයි ලංකාවේ ඉන්න හොඳම form එකේ batsman. මේ වෙලාවේදී. and අපේ අනිත් ඒගොල්ලෝ ගත්තම එහෙම ලොකු out issue එකක් නැහැනේ. පැතුම් මුඩ හොඳට ගහනවා, නිෂාන් මදුෂ්ක ගහනවා, චලිත් අසලංක හොඳ form එකේ ඉන්නවා. right? සදීර පොඩ්ඩක් හදා ගන්න ඕනේ. හරිද? එහෙම batting order එකක් ඇතුලේ දැන් මෙන්න යකෝ මෙච්චර වෙලා දැන් එනවා Kamindu. right? උන් ටික ඔක්කොම out කරාම ආයි Kamindu එනවා. That's pressure. Okay, they are appealing. And that's what cricket is, right? Cricket is just අපේ තාම ඒක තමයි මාර නිතරම කියන්නේ cricket බලුවම විතරක් ඕක තේරුම් ගන්න බෑ. මේක මේම කාවත් පල්ලෙහාට දාන එකක් නෙමෙයි. cricket ගැහුවේ නැද්ද උඹට දන්නේ නැහැ කියලා කියන එක නෙමෙයි. right? cricket ගැහුවම oh how is that? Ambo, lucky. Very lucky. මං කියන්නේ අපි ක්‍රිකට් දිහා බලන විදිය පොඩ්ඩක් වෙනස් කරන්න. මම ඒ කියන්නේ මම කියන්නේ නැහැ ක්‍රිකට් ගහපු මිනිස්සු පොඩ්ඩක් හරි ක්‍රිකට් ගහපු මිනිස්සු අනිත් මිනිස්සුන්ට දන්නවා කියලා. එහෙම දෙයක් නෙමෙයි මං කියන්නේ. මම කියන්නේ දන්න දෙයි දැනන දෙයි දෙකක් නේ. right? මම නිතර කියන කතාවක් ඕක.
දැන් අපි මැච් එක බලන්න මෙතනින් බලන්න අපෝ අරක් ගහන්න තිබ්බා අර පාර ගහන්න තිබ්බා. හැබැයි ක්‍රිකට් පොඩ්ඩක් හරි ගහපු එක දන්නවා 140ට විතර බෝල් එනකොට අවුට්සයිඩ් ඔෆ් ස්ටම්ප් ගුඩ් ලෙන්ත් එකේ බෝලේ එළියට මූව් වෙනකොට කොච්චර අමාරුද ගහන්න කියලා. රයිට්? මොකද අපි දැන් මමත් එහෙම මම ෆස්ට් ක්ලාස් ක්‍රිකට් ගහලා නැහැ. රයිට්? මම ෆස්ට් ක්ලාස් ක්‍රිකට් ගහපු අයත් එක්ක කට ගහලා තිනවා. වෙන තැන්වල. රයිට්? And I've seen that. The way they play, the way how the ball කරනකොට බැට් කරනකොට අපිට තේරෙනවනේ. දැන් අපි 120 බෝල් කරලා අපිට නිකම් අපිට ඉමේජින් කරන්න හරි පුළුවන්. දැන් බෝලින් මැෂින් තියෙන නිසා අපිට 160ට බෝල් එකක් දාලා බලන්න පුළුවන්. මම කියන්නේ එක්කෙනෙක් නිකන් ගිහිල්ලා ක්‍රිකට් නෙට් එකකට ගිහිල්ලා 150 60 ඕනේ නැහැ 130ට බෝල් එකකට ගහන්න. 130ක් දාලා බෝල් එකකට ගහන්නකෝ. වැඩි නෙමෙයි. යාම මේ 140 ගැන කතා කරන 130ත් එපා 120ට දාලා බලන්නකෝ. See how tough it is. එතකොට දැන් ඒක පැත්තෙන් ආගියුමන්ට් එක මොකද? නෑ උඹලගේ ජොබ් එක නුඹලගේ ජොබ් එක කරපන්. හරි ඉතින් ජොබ් එක කරනවා ඒගොල්ලෝ ජොබ් එක කරන්න දෙන්න. Right? Dushan Hemant, the 13 wickets in the tournament so far. Number 1. Yeah, and අනිත් එක it's chess on grass Amit Kodikaro. හරි ලේසි ඔය මට දුලිත තමයි කිව්වේ දුලිත අපේ දුලිත කුලිත sorry. කුලිත කියලා ඉන්න අපි TikTok අපි මුල් කාලින් දෙන්න ඔය ඉන්නේ කුලිත කීපද it's chess on grass right simple අර එච්චර දුරට අපේ මිනිස්සු ක්‍රිකට් ගැන හිතන්නේ 106 for 6 අපිට ඇත්තටම දැන් 106 මේක කැපිටලයිස් කරගන්න. Oh come on bad bowling well kept. Bad bowling well kept. Nipun Ransik is generating a lot of pace. It's good to see. ඔමාන් වල ලස්සන කඳු තියෙනවා. දා ලස්සන නෑ කඳු. කඳු නම් තියෙනවා පැලෙන්න දුමුරු පාටයි. කුලිත් කඳු තියෙනවා සෑහෙන්ට. ඒ කියන්නේ ගොඩාක් පැතිවල කඳු වටේට තියෙන්නේ නගරේ තියෙන මැද. සෑහෙන කඳු තියෙනවා. සෑහෙන රස්නේ. මාර රස්නේ. ඒ කියන්නේ මෙහි සාමාන්‍ය 24 25 26 වගේනේ. ඒ 35 36 40 45 සෙල්සියස්. It's crazy. Why does our debutants perform really well in the first few matches and then struggle? They play good in different conditions as well, but start failing. Look, failure is something that it's part and parcel of the game. ඒක ඉතින් සාමාන්‍ය දෙයක්. There's a lot of pressure, no? When you're playing for your country, there's a lot of pressure. Media attention එක තියෙනවා, සෙනග ඉන්නවා මැච් වල. මම ඒකනේ කියන්නේ ඩොමෙස්ටික් වල ගිහිල්ලා මැච් ටිකක් බලන්න කියලා. ඒක බලු බල්ලෙක් නෑ. හරිද අපේ NSL නම් කොහොමත් නැතුව ඇති ක්ලබ් මැචස් වල බලු බල්ලෙක් නැහැ ඉන්නේ ඒ ප්ලේස් එල්ලම් කරන ළමයින්ගේ අම්මලා තාත්තලා මල්ලිලා ඒගොල්ලෝ කීප දෙනෙක් ඉන්නවා එච්චරයි රයිට් කවුරුත් ගිහලා ක්‍රිකට් මැච් බලන්නේ නැහැ ඉස්සර බැලුවා ඉස්සර එහෙම කල්චරල් ලංකාවේ තිබ්බා කාලයකට කලින් දැන් නැහැ දැන් මිනිස්සුන්ට වෙලාවලුත් නැහැ ඔහොම මැච් කියලා බලන්න මේ සති දවස්වලත් එහෙම බට් ඒ කල්චර් එක නැහැ තව දුරටත් අපේ Exactly, Chamit. You don't even need to face 120. No, that's what I'm saying. I know someone was asking about Vyaskanth. See, Vyaskanth is not performing in the domestic level, right? He's not. He's just there and thereabouts. He's not consistently performing. So we can't be. Ekane apita unfair wende behane. Oh, shot. Ganna, gatta. Umer gone. 108 for 7. Big wicket. Maro. Niyamai. Dushan Hemant picks another one. 108 for 7. Fourth wicket for Dushan Hemant. 108 for 7. 16.2 overs. Then Ed play වෙනවනේ. හතරක් විතර play වුණා. ඩොලර් 2ක් විතර ඇති. Big wicket of Umer. See, අර පැත්තෙන් wicket එක ගත්ත නිසා he was under pressure, right? So he had to do something. He had to invent something and he's gone.
right? That's what cricket is. දුලිත පෙර සතුටුයි ඉතින් මාස ගානක් ගියානේ මේක මේ මොනිටයිස් කරගන්න මම හිතන්නේ මාසයක් යන්න කලින් මොනිටයිසේෂන් රික්වයර්මන්ට්ස් කවර් කරා මාසයක් ගියේ නෑ ඔය 4000 watch hours උයි මොනවාද 1000 subscribers එක කරගත්තා ඒ මොනිටයිසේෂන් ඔන්ලාර AdSense එක ඉෂුව එක තිබුණා මේ මාස ගානම දැන් තමයි ඒක හරි ගියේ ඉතින් සතුටුයි ඉතින් එහෙම දෙයක් කරනවා yes true is not performing on top we have Vanidu yeah so we have Vanidu we have as Terence said we have Vanidu we have Anderse we have Dushan right now abe podi කට්ටි ඉන්නවා තව කමින්දු නදීෂාන් ඉන්නවා who is also good spinner මෙතකොට එතනින් හරියම තව ලෙගි කෙනෙක් ඉන්නවා කවුරුරි හොඳ මට යාගේ නම එන්නේ නැහැ කමින්දු නදීෂාන් ඉන්නවා එක්කෙනෙක් so ඒ layers ටික හැදීගෙන එනවා so Viyaskant needs to Viyaskant I would actually put Viyaskant with Mahesh Deekshana මන්දනේ මටත් පේන විදිහට he has a bit more pace he has a bit more bounce and he's a kind of a mystery bowler also Malsha Tarupati thank you Sanjula Malsha Tarupati ඉන්නවා so හොඳ range එකක් ඉන්නවා පුලින තරංගත් ඉන්නවා අයි ඔයා ඩොලර් කාක්කේද නෑ තාම සත ගණන් වලින් එන්නේ තාම සත ගණන් වලින් එන්නේ 109 for 7 it's very very tough on YouTube මොනිටයිස් කළාම TikTok අමතක වෙලා කියලා කට්ටියම බයිනවා ඌ ඒක ඇත්ත ඒ මොනිටයිස් වුණාම නෙමෙයි TikTok එකේ අපිට මුලින් issues වගේක් ගියා ඒ issues ටික තිබුණා technical issues ටික දැන් අදත් ඒක තමයි අද TikTok එකට එන්න බැරි නම් මොකද ඒ technical issue එක නිසා because there is a system that we use a software that we use දෙකම එකට එන්න ඒකේ පොඩි ගැටලු ටිකක් තියෙනවා ඒ ටික you know sort කරගන්න ඕනේ ඉතින් do you have thoughts about Kusal Mendis in ODIs? He hasn't made a century in some time. Is this a mental technique? I think it's... See, Kusal Mendis to me completely is a mindset issue. Right? His mentality... I don't know. It's just that 100 for 7, 17 overs. For me, Kusal Mendis' entire career has been up and down because of his mindset. And of the expectation also. And his discipline. Right? So ඒවා ඉතින් හදා ගන්න ඕන දේවල් and that's what I said මම මේ අවුරුදු මුලත් කිව්ව කතාව තමයි කුසල් මෙන්ඩිස්ට මේ අවුරුද්ද මාර වැදගත් අවුරුද්දක් මේ අවුරුද්ද එයා හොඳට කරේ නැත්නම් මොකද අනිත් පැත්තෙන් ඩොමෙස්ටික් එකෙන් දොරට තට්ටු කරන ප්ලේයර්ස්ලා කීප දෙනෙක්ම ඉන්නවා. ඉතින් he has to you know stand up. කොහොමද අර කඳු ටික හම්බු ඕකෙන් එන රස්නේ පාකිස්තාන් ස්පින් එක හොඳයි හෙට පැතුම් ගහනවා කියලා තියෙනවා කන්දම්බි පැතුම් and Nishan Madushka I think is the ODI opening partnership I feel එහෙම නැගලම නැහැ භාගයක් දුර වගේ නැගලා තිනවා ඕක නගින්න බෑ මල්ලි අල්ලන්නවත් බෑ ඒ කියන්නේ ගල් අල්ලන්නවත් බෑ රස්නේ රත්තරන් කුඩු තියෙනවා ඕල ඒ සමහර කඳු වල ඒ ගල් කැඩුවම මේ පේන රත්තරන් චූටි කෑලි overrated Bandasi 110 for 7 17.1 overs can we keep this down to 130 well bowled Ishan Maling has been good එහෙමත් නෙමෙයි ඒක හරි පොඩි quantity වල තියෙන්නේ ඒක එහෙම මේ මාර තු ගන්නේ Oh, that's 4. That's 4.
I think we'll only know if when he plays international cricket, right? And Dushan Hemant ගැන කතා කරන්නේ ඒකාකාරී නැද්ද කියලා අහනවා. It's turning. He has no slider or googly, but that's something he should work on, right? Googly එකක් නැත්තෙමත් නෑ එක straight ball එකක් තියෙනවා. But it's something that he needs to work on. And we need to give him අපිට opportunity එකක් දෙනකොට තමයි බලාගෙන නැතරම international cricket එක survive වේද කියලා. I think then කොහොමත් as a leg spinner you need to have those variations for sure. Googly එක අනිවාර්යෙන් දාන්න පුළුවන් වෙන්න ඕනේ. ඔමාන් නේද උන්නේ? ඔව් උන්නේ එහෙ තමයි. I've been saying this. I've been saying this for a long time. Kusal needs a break. He can't be playing all three formats. He needs a break from at least one format, and he needs a break in general. Right? NSL ගිහලා ලකුණු ටිකක් ගහලා මොකද එයාගේ confidence issue එකක් තියෙන්නේ. එයාගේ mental issue එකක් තියෙන. NSL ගිහලා ලකුණු ටිකක් ගහන්න. Which he can. ගිහිල්ලා ගහලා එන්නේ confidence එක අරගෙන එන්න ආයි ජාතීය international cricket වලට. ඉතින් I don't know. I feel it. For me, it's not for his whole form depends on his confidence. Kusal Mendis, he's that kind of a player. So I think his confidence needs to be built, and that confidence can only be built in the domestic level. Oh come on, inside edge for 4. These are bonus runs. 119 for 7, 17.5 overs. එකසිය 30ට තියාගත්තා නම් මරු. මොකද මිගෙන් එක්ක කකුල හරි බ්‍රේක් කරේ 119 for 7. See these injuries ඔගලන් මතක තියාගන්න ඕනේ හරිද ඔය කකුල කැඩෙන කතා එහෙම කියන්න එපා මොකද you know your entire the way you play can change. ඒ කියන්නේ එහෙම injuries වලින් ඔය ලොකු injuries වලින් කිමු muscle tear හරි tissue tear හරි say ankle එකක් ගිහිල්ලා හරි මොකක් හරි serious injury එකක් වුණාට පස්සේ even if you do proper the physiotherapy ටික කරත් sometimes you can't get to 100%, right? එහෙම දේවල් තියෙනවා. So it's very dangerous. ඒ කියන්නේ ලොකු injuries වලට ගියාම තනිකර performances අනිත් පැත්තට හැරෙන්න පුළුවන්. So that's why it's important that you know you hit the gym, you do the gym, you හරි nutrition එක ගන්න කන බොන දේවල් වලින් gym යන්න ඕනේ, strengthen කරන්න ඕනේ, you know, do all of that. මේ එහෙම වෙනවා. ඒ කියන්නේ මුළු career එකම නැති ඉවර වෙන්න පුළුවන්. Because your performances are ඒ කියන්නේ ඒ නිගල් වලින් performances වෙනස් වෙනවා. අසෙල ගුණරත්න ඒ යම්තා දුරකට yes ACL injuries මේ ඉතින් ඇත්තටම එහෙම players ලා නැති වෙලත් තියෙනවා. ඒ කියන්නේ injuries නිසා you know they've just disappeared. KJP is also one. 120 for 7. Can we keep it down? Oh, come on. Oh, the beaches of Oman. Oman වල beach වල තියෙන දේ තමයි රැල්ල නැහැ. රැල්ල ඇත්තම නැහැ. Full ආදර. Ooh, well bowled. Lot of cutters. Shahnawaz Dahani. That's a single. That's one. 122 for 7, 18.1 overs. kasi හතල්ලිට තියාගත්තා නම් කියලා වැඩක් නැහැ. දසුන්ට ආයි international T20 matches හම්බෙද මං හිතනවා හම්බෙයි කියලා. He's not been written off. Domestic එක ගත්ත දෙය හොඳට කරනවා එතන. I don't think he's written off, but I think that break is also good for Dasun Shanaka. Dasun Shanaka pull him! Nipun runs, strikes again. 8 down, Pakistan.
inside edge. I think Dasun Chanaka will be back. මම කියන්න නම් තියෙන්නේ ඉතින් මොක කතා කරන්න හිටියා. මොකද දැන් දසුන් ශානක එළියට ගියාට පස්සේ ඔයගලන්ට පේනවා ඇති පෝස්ට්ස් වැඩි වෙනවා. TikTok වල වීඩියෝස් වැඩි වෙනවා. මේ අගින් අකලංක වැඩි වෙනවා, මීඩියා වැඩි වෙනවා. Honestly මම කියන්නේ fans ලට and the guys who do campaigns, right? ඔය players ලට campaign කරන අය ඉන්නවා. කරන්න එපා ඒ වැඩි. Right, let the guy be, let him do well with the bat. මම දසුන් චානකට නිතරම කියන්නේ හැමදෙස්සම කියනවා do well with the bat. ඒක තමයි වෙන්න ඕනේ. ග්‍රවුන්ඩ් එකේ වැඩ පෙන්නන්න මීඩියා වල වැඩ පෙන්නන්න එපා. හරිද? මට දසුන් චානක කතා කරපු වෙලාවෙත් මට හම්බුන වෙලාවෙත් මම ඒක දසුන් චානකට කිව්වා. Right, you need to go and do something, you need to work your cricket and cricket ගහන්න. අනිත් ඒවා පස්සේ සෝෂල් මීඩියා වලින් ටීම් හැදෙන්නේ නැහැ. සෝෂල් මීඩියා වලින් ටීම් හදන්න බෑ. ඒක කාලයකට කලින් වෙන්න ඇති. මං හිතන්නේ දැන් ඒක කරන්න පුළුවන් කියලා. එන එක එහෙම වෙන්නත් බෑ. රයිට්, මේක අපි මේ උත්තරීතර පාර්ලිමේන්තුවට නියෝජිතව යවනවා වගේ වැඩක් නෙමෙයිනේ. මේක ඇවිල්ලා ක්‍රිකට් කණ්ඩායම, ජාතික ක්‍රිකට් කණ්ඩායම. ඒකට මේ පොපියුලර්ම ක්‍රිකටර්ස්ලා නෙමෙයි ගන්නෙ. එහෙනම් චාමික කරුණාරත්න ඕපනින් බැට්ස්මන් අපේ. ගන්න! අයියෝ, come on. I'm not saying මම කියන්නේ දසුන් එහෙම වැඩක් කරනවා කියලා, but ඒක නිකන් ඒ වගේ I don't know, it looks like that sometimes. Right? මේ ඉතින් අපේ ෆෑන්ස්ලා තේරුම් ගන්න ඕන දෙයක් තමයි ඔය සෝෂල් මීඩියා වල ඒ වගේ දේවල් යනකොට පොඩ පරිස්සමෙන් පරිශීලනය කරන්න කියලා. 127 for 8. Short. Slapped to long on. Long off. හරි 140ට අඩුවෙන් තියාගමු කොහොම හරි. 128යි 8ක් වැඩි මේ ඕවරේ 6කට තියාගත්තා නම් කියලා වැඩක් නැහැ. කමක් නැහැ. 128යි 8යි. චාමික ගැන කියන්නකො. අපරාධේ. එක වචනින් කිව්වොත් අපරාධේ. එච්චරයි කියන්නේ. I would love to see him play. මොකද play well. චාමික කරුණාරත්න වගේ ප්ලේයර්ස්ලා ගේනවා එක යම්කිසි එනර්ජි එකක් ටීම් එකට. ඒ එනර්ජි එක මරු. Right? But he's not performing. So he needs to perform. He needs to figure out how to perform. Right? So ඒක හදාගන්න. අනුතුරක් බලන් ඉන්නවා ලයිව් එක. හොඳයි. very good. ශ්‍රී ලංකා ඒ මැච් එකකට මේ වගේ ඉන්ට්‍රස්ට් එකක් දෙන එක. සබස්ක්‍රයිබ් කළා නැති අය බෙල් අයිකන් එක ක්ලික් කරපු නැති අය ප්ලීස් කරන්න. so that we can අපි දැන් මම හිතන්නේ 6700ක් වගේ ඉන්නවා සබස්ක්‍රයිබර්ස්ලා නේ. so probably අපිට එන මාසෙනකොට මේක 10000 කරගන්න පුළුවන් වෙයි. බැරි වෙයි නේ අමාරු. Hey, well bowled. Oh, come on. White ball. 129. දසුන් ශානක ඉන්නවා. එහෙම මුකුත් වෙලා නැහැ. ඉන්නවා හැබැයි. We have a New Zealand series, yes. See, ජනිත් ලියනක again දුලිත අපි යන්න ඕනේ අරකට. Dulita, we need to go to that whole policy of the selection committee saying that, if you do well, we'll get you in, right? So just because he's doing well in ODIs does not mean he can play in the tests, right? Because he's not doing great in the first class, right? He can domestic first class game loku erada players la inno, right? So a test if he's doing well in the first class season, then he has an opportunity at the test side. Just because you're good at ODIs doesn't make you good at tests. So that's a very good policy. That's a very good policy the way they're going.
hopefully if they can continue doing that. So 130 for 8, 19.2 overs. Hundred and 30 for 8, last 4 deliveries. Oh, sure. එකයි දෙකයිද දෙක දෙන්න එපා අයිෂ් එකසි හතලේ අඩුවෙන් තියාගන්න පුළුවන් එනේ oh come on තිසු bro please වනිදු ඉන්නකම් චාමිකට ටීම් එකට එන්න වෙන්නේ නැහැ නිකන් අර ලිඳ ළඟ චීත්ත ටික වගේ ඊයා තිසු ඊයා ඒ එහෙම ලොකු රැලි නෑ දැන් අපේ බීච් වල රැල්ල තියෙනවනේ සෑන්ට ඔච්චර තමයි සහ ඔය ඉස්සරහට යන්න බීච් එකේ එහෙම ලොකුවට වතුරක් නැහැ ඒ කියන්නේ එහෙම මේ ගැඹුරු නැහැ සෝ මගේ ගෙවල් තිබුණේ බීච් එක ළඟ අන්තිම කාලේ නෙමෙයි මැද හරි වගේ මං O level කරන කලින් අපේ තිබුණේ බීච් එක ළඟ ඒ කියන්නේ ලේන්ස් දෙකක් විතර බීච් අල්ගොබ්‍රා කියලා ප්‍රදේශේ run out අල්ගොබ්‍රා කියලා පළාතක තිබුණේ බීච් එක ගාව පයින් යන පුළුවන් බීච් එක ලොකු දුරක් නෑ what was that Muhammad Imran Jr. So 9 down now. Travel with Udit Tirosh පටන් ගන්න. Oh, then travel with Udit Tirosh film review කරන්න තියෙනවා, food review තියෙනවා. මෙහෙමයි. ඒ ඔක්කොම ටික මේ channel එකේ තියෙනවා. හරිද? දැන් එක පැත්තකින් අපි සමහරවිට කෑම ගැන කතා කරනවා. අපි සමහරලාට ෆිල්ම් ගැන කතා කරනවා, සීරීස් ගැන කතා කරනවා. දැන් මට channel හදන්න වෙන්නේ හැම එකටම. Hard talk with Udit Tirosh film review. අයියෝ අර අපි 6 8 ගන්නවා වගේ so 133 134 135 so 135 for 9 yeah one extra run මම අර කිව්වද ඒ කියන්නේ the way they started right and 10 overs gannaකොට I felt like they will go to up to 160 right so we just brought that total really back and Pakistan made a lot of errors they lost wickets right so 135ට තියාගත්ත එක ලොකු දෙයක් මං හිතන්නේ අපේ පැත්තෙන් බැට් කරද්දි ඔය රෝල ගෙහුවට පස්සේ පොඩ්ඩක් එකපාරක් I think පළවෙනි overs higher the power play we need to plug out at least 40 to 50 runs right wickets යන්නේ නැතුව maybe 50 for 1 50 for 2 අපිට අද ගන්න පුළුවන් නම් මේ 135 50ක් එළියට ගන්න පුළුවන් නම් ඊට පස්සේ it is a mind game it is a slow game අපිට මෙතනින් 50ක් ගා ගන්න පුළුවන් නම් පළවෙනි overs 6 ඊළඟ overs 14ට අපිට රන් බෝල් යන්න තියෙන රන් බෝල් ක්‍රිකට් එක අපේ කට්ටියට බැරි එකක් නෙමෙයි so I think if we play well if we think well හොඳට හිතලා අපි සෙල්ලම් කරොත් අපිට මේ මැච් එක ජයග්‍රහණය කරන්න පුළුවන් semi final එක එහෙනම් අපිට එහෙම final එක බලා ගන්නත් පුළුවන් එහෙනම් අපිත් පොඩි බ්‍රේක් එකකට ගිහිල්ලා එන්න ඊළඟ ඉනින්ග් එකත් එක්ක ශ්‍රී ලංකා A versus Pakistan A men's T20 emerging teams Asia Cup 2024 first semi final එක අනිත් පැත්තේ India versus Afghanistan second semi final එක පැවැත්වෙන්නේ so we will be if we win this semi final එක ජයග්‍රහණය කරොත් අපි එක්කෝ ඉන්දියාව එක්කෝ ඇෆ්ගනිස්තාන් එක final එක සෙල්ලම් කරනවා so let's hope we can it's all about being smart 135 to chase පළවෙනි overs 6 අපිට ලොකු කුට්ටියක් මේ 135න් ගලව ගන්න පුළුවන් ලකුණු 50ක් විතර ගලව ගන්න පුළුවන් නම් අපිට රන් බෝල් ගහන්න තියෙන්නේ so I hope we have a good strategy in facing this එහෙනම් අපි බ්‍රේක් එකක් අරන් එන්න ඔව් ඔමාන වල තමයි O level කරේ yes මේ අපි බ්‍රේක් එකක් අරන් එන්න ඊළඟ ඉනින්ග් එකත් එක්ක
Dushan Hemant then කතා කරනවා wicket 4ක් 21 for 4. He's the highest wicket take of this tournament also. He's been really good, which is good for Sri Lanka cricket. එහෙනම් අපි break එක කරන් එන්න. අපි එන්නම් second innings එකත් එක්ක Sri Lanka A versus Pakistan A men's emerging Asia Cup T20.